Hey guys, ඉතින් අද ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා යසීස් YouTube channel එකේ train and reality simulator game එකට. ඉතින් මේක තමයි මගේ gaming සිංහල gaming rail and reality simulator එකේ 3 වෙනි episode එක. ඉතින් ඔයගොල්ලෝ අනිකේ බලන්න නැත්නම් අනිවාර්යෙන් channel එකට ගිහලා බලන්න. ඉතින් අද මං ගෙනයි ටිකක් වෙනස් දෙයක්. ඔයගොල්ලෝ දන්නවා මං කලින් යවේ ගොඩක් කරාට passenger trains. මගී ප්‍රවාහන දුම්රිය steam trains නැත්නම් wasp අඟුරු එන්ජින් යොදාගෙන තමයි මං gaming episode කරේ. ඉතින් ගොඩක් අය මගෙන් comments දාලා හරි තිබ්බා. අය ඔයගොල්ලෝ ඔයගොල්ලෝ කියන්නේ ඉතින් මමනේ. ඇයි ඉතින් ඔයා මේ diesel train පාවිච්චි කරන්නේ නැත්තේ? ඒව කැතද? ඒව ගාටනවද? ඒව හිමින්ද යන්නේ? ඇයි ඔය ඒව එක තරහද? සමහර අය හරි තිබ්බා. මොකද ඒවයි රෝද කැඩිලාද කියලා. ඉතින් එහිඳ මං අද හිතුවා ඔයගොල්ලන්ට අද චුට්ටක් වෙනස් දෙයක් කරන්න. මං හිතුවා අද फ्रेड डेलीवरी किंग डीजल ट्रेन पाविच कल्ला डीएम फन गेमिंग एपिसोड का कोकुल थिंक एना आप पड़ा वीडियो हरी थिंक मेती जीपी लेक वाले किएना इंजीन मम्मी एचर डीटेल्स नाने मे गेम के ताम मम लंका इंजीन मॉडल्स कल मन लंग मे वाण हरी उन्ना नग्गे तुलट एक नरकम ने मंगिता मैं कल मे इंजीन के मैं मतकने कोमारी मेके ट्रांसलेशन है मंगे वक्री मेके वैडने थिंग अभी अद दिग दूर गमन की अंड हदी थिंग ओगोल इतने मे इंजीन के होंदने वेने इंजीन का मे इंजीन का मे इंजीन के योदागत होंदाई अनिवार्य मैं कमेंट कर इतोट मैं अनिवार्यवाग वीडियो के अनिवार्य मार्ग नीन हरियाणा अभी ब्रेक साइन करमु कंट्रोल कदा इसे तमिल ऐटे अभी हॉर्न गल बल एक नरकने हरियांग इसे अभी अतर मैं डबल हेडेड क्रम इंजिन देखा क्रम एकरा अरपत पेन मे मगे लोक ट्रेन का तीन मेतन यूनियन पेसिफिक वे लोक ट्रेन का तीन इतनी मैं इतने की मेक विस्तर की आनी मेक तो मैं बैक इंजन पीटी बस इंजन के दिए उदागन अभी दिन मेक पीटी बस हरवा टर्न टेबल के लसन है लंका नूर बदल अगे एंडिंग स्टेशन गुडकला तीन मे टर्न टेबल बैनी मेक वेल तीन मेक हरवण तरह पीटरा टोल षड तीन ओ इंजिं नवत्र तीन ऐतंगे हम पारट का मेव योदागन मेघा तेदी शेड तीन हरिना अभी पीटी बस हर दें अभी या पीटी बस बाय शेड हाई दें अभी मे कोच मेक लोकर ना थिंक मे इकट्ड अटैच अभी पार खोयागं मत बेलून मे इकट तीन लोक पार बालम को सदे इंजन की हर अना पॉइंट कदा इसराट इम अरपेत्र अटैच अभी बालम विहापेत पार तीन अदी मेमेपी हटी तम अभी अंडोना बालम अभी बलम अय्यो पेन भी तीर हेमे कने मैं तव सल्यूशन का खुद रोन के अभी अनेक इंजिन अये ना मैं कोच मेतंटे गिनावा दंग अभी अरे कोच मेक अटैच करना बाहिम हरी दंग अनेक अटैच हरी एक अटैच खाली मंकी अना अदे कोच तोर तुरु अभी मेक पीटी बस एम तीयल तीन मेक दी पत्रो तीसरावे तीयने एम ट्रैक तीनवा अमेरिका कोची वर्ग अने कोची वर्ग तट दिखे कोच पेटी अभी कटी का तट दिखे थ्री वील की वे इच्छे विश्वास का मुकद दिखाने मुकद लंका एतर मंगता नि तट दिखे कोच पेटी एम ट्रैक तट दिखे कोच पेटिया इधंग तीयनी मेनमे अरे बिग बो यूनियन पेसीफिक वे कंटेनर तीय फ्लैट बेड इतकोट मेती है डीजल हरी वतुर हरी इवे लिक्विड करना बहुस पेटिया मेती कंटेनर्स दिखा मंगते पार्टिंग अतने इतकोटिया
විවිධත්වයක් නැහැනේ ඉතින් රතු පාටයි කහ පාටයි ගත්තේ ඉතින් ඔයගොල්ලෝ ඒකට වැරද්ද කියන්නේ නැහැනේ ඉතින් මේක තමයි අපේ ෆෝවර්ඩ් එන්ජින් එක ඉතින් මේක බ්ලැක් වැලේ රෝඩ් කියන රේල් රෝඩ් එකට හයිති ඉතින් අපි නැගලම් බලමු මම හිතන්නේ මේක බලන්න එක ගඩන් ලොකුයි ඒකේ තේරුම මේක හොඳ වැඩේක් වගේ හරි අපි නගිමු අතුරට වව් අතුලත් ලස්සනයි නේද මං හිතන්නේ මං කලින් වීඩියෝ එකක මේක මේව කරා අනිවාර්යෙන් මගේ කලින් වීඩියෝස් බලන්න නැතකොට මේක තේරෙන්නේවත් නැති වෙයි හරි එහෙනම් අපි යමු ඇත්තටම මට තේරෙන්නේ නැති ඇයි මේ හැම ඩීසල් එන්ජින් එකම එකම හෝන් එක මේගොල්ලෝ දාලා තියෙන්නේ මොකද මේ අනික් ස්ටීම් එකේම මේගොල්ලෝ වෙන වෙනම දාලා තිනවා ඇයි දන්නේ මේක එහෙම දාලා නැහැ ඉතින් බලන්නකෝ ඒකේ ෆෝවර්ඩ් ලස්සන අපි ලයිට් එකක් දාමු ඒක නරකම නෑනේ හරි අපි දැන් නැව තියෙන ළඟයි බෑ ඒක මුලින්ම අපි අරගෙන යන්න එපේ ඒ හින්දා අපි තියමු හරි අන්තිම පෙට්ටියට ගිහිල්ලා බලමු හරි අපි බ්‍රේක්ස් ඔන් කරමු හරි ඒක ලැගින් වෙනවා අප්පා ටිකක් හරි දැන් යමු පිටිපස්සට අත්තන පොයින්ට් එක මේව කරන්නත් ඕනේ හරි බලමු මෙතන පොයින්ට් එක ස්විච් කරන්න ඕනේ ස්විච් කරන්න ඕනේ ඒක ස්විච් වෙන්නේ යන්තම් අන්තිමට ස්විච් වෙනවා හරි දැන් අපි මේ කෝ එන්ජින් එකට ඇටච් කර ගන්න ඕනේ ඉමීට බ්‍රේක්ස් ඔන් කරලා හරි පුදුමයි ඒක හරියට මෙයා වුණා හරි එන්ජින් එක ඇටච් වුණා හරි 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 දැන් අපි බලමු අපේ මැප් එක අපි ඉන්නේ මෙන්න මෙතන අපි මෙහෙම යනවද මෙහෙම යනවද ඇත්තටම මට ලොකු ආසාවක් තියෙනවා අපි මේ මැප් එකේ මේ පල්ලෙහාටම ගියාම මොනවද තියෙද කියලා බලන්න ඔයගොල්ලොත් කැමති නේද මොකද මම එක සමහර වීඩියෝ වල දැකලා තියෙනවා දැන් කන්ස්ට්‍රක්ෂන් ඒරියාස් යමෙ ගොඩාක් දේවල් තියෙනවා දැන් මේ මැප් එකේ ඒව ඔක්කොම පෙන්වන්නේ නැහැ නේ අපි පල්ලෙහාට ගිහිල්ලාම බලමු නේද ඒක හොඳයි නේද හරි එහෙනම් එතකොට අපි යන්න ඕන කොහෙටද මෙහෙට ආය කියන්නේ දැන් මේ එන්ජින් එක තමයි අපේ ෆෝවර්ඩ් එන්ජින් එක එහෙනම් මේකට යමුද යම් ටිකක් හිමින්නේ දැන් අපි මේ එන්ජින් එකට යමු මොකද අපි තාම වැඩ කරන්නේ අර අර හෙදීනේ මෙන්න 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 මේ එන්ජින් එකෙන් ඒක පේ ඒක ගේතරමට වැඩ නෑ වගේ අපි කෝච්චියෙන් බයි දැන් අපි යමු පස්සේ තියෙන අපේ අර අනික එන්ජින් එක හරි එහෙනම් අපි මේ එන්ජින් එක ගාවට ආවා දැන් ගිමු හොඳයි නෑ ටිකක් වේගෙන් යනවනේ ඔන්න දැන් හිමීට සඳ පායා එනවා කොහොමද හරි බලමු දැන් රෑහින්ද අපි ලයිට් දාමු දෙකද අපි මේ පැත්තට ගියාම ලයිට් එක නැති වෙනවා මොන බලන්න මම ඉස්සරහට ආවම ලයිට් එක අපි දැන් 68 miles per hour යන්නේ. සමහරට අපිට තව විනාඩි 5කින් විතර යන්න පුළුවන්. එච්ච වෙලා යන්නේ නැහැ. ලස්සනයි නේද? මේ තියෙන අපේ බැක් එන්ජින් එක. ඒක අපිට ලයිට් දාන්න අමතකුණා. අපි දැන් ඉන්නේ මෙතන. අපි දැන් මෙහෙම යනවා. මෙහෙම මෙහෙම මෙහෙම. අපි මේ තැන් වලට තාම ගියේ නැහැ නේ. අපි ඒ ඉස්සරහට යමු.
මං අතනකොත් මේ සෑන්ඩ් බොක්ස් එක යන්නේ රූට්ස් වල යන්නේ මොකද ඒවා ෆ්‍රේඩ් තියෙන මං ඒවා අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ගේනවා අපි දැන් යන්නේ පැරිකිලෝමීටර් නෑ මයිල්ස් 71 හරි මං හිතන්නේ දැන් අපේ මැප් එක ඉවර වෙන තැනට අපි ළඟයි මේ බන අපි මෙන්න මෙතන ඉන්නේ තා චුට්ටයි තියෙන්නේ මොකද ඔයා මොකද හිතන්නේ මෙතන ඉන්නා මොකක් හරි රහස් පාරක්වත් අලුත් ලෝකයක් වගේ තැනක්වත් තියෙයි කියලා අනේ මන්ද මට තියෙන්නේ ඉන්නෙත් නෑ මේ තියෙති කියලා තියෙන්නෙත් නෑ හරියට කුකුලට අපි ස්ලෝ එක යමුකෝ යමුකෝ කොහොනේ අපි මෙතනින් පස්සේ පෙන්නන්නේ රේල් පාර ඉවරයිවත්ද අපි දැන් උදේ වෙනකම් කියොත් මෙහෙම වෙයිද අනේ මන්ද අපි බලමුකෝ දැන් මට තේරෙනවා අපිට මේ මැප් එකෙන් පිටට යන්න බෑ මේ බලන්න අපි මෙතනින් මෙහෙම ආවට ඊට පස්සේ මෙන්න මේ පැත්තේ මෙන්න මෙහෙට තමයි තියෙන්නේ ඊට පස්සේ අපි ආයේ මෙහෙට එනවා නැත්නම් මේ මැප් එකෙන් පිටට අපිට ට්‍රැක්ස් මුකුත් නැහැ ඒ කියන්නේ අපි මෙහෙම ඇවිල්ලා දැන් මෙහෙම ඇවිල්ලා ආයේ මෙතනට යනවා කමන්නේ මේ බලන්න මෙන්න මෙතන ගඟ හරහා තියෙන්නේ ඒ කියන්නේ අපි පාලමකින් යන්න තහදන්නේ නියමයි මං හිතන්නේ අපි මෙතනින් ආයි උඩට එන්න හදන්නේ. ඒ කියන්නේ පාලමට ළඟයි. අපරාදිනේ දැන් රෑ වුණේ. උදේ තිබ්බනම් ඒ කියන්නේ දවල් කාලේ අපිට හොඳට පේනවනේ. We'll see. හරි අපි දැන් එතනට ඇවිල්ලා. හරනම් මෙතන ගම් තියෙන ඕනිමයි. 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 මෙන්න තියෙනවා පාලමක්. ඔගල කවදා හරි මේකේ පාලමකින් ගිහිනවද? පාලමකින් ගිහින්නේ නැහැ නේද? ඔන්න යනවා අපි පාලමකින්. යේ! ඌ ලොකු පාලමක්. ඩබල් පාලම් දෙකක්. නියමයි. බලන්නකෝ අපි එකින් එළියට ආපු විදිය. නියමයි. දැන් අපි මේ ලේක් යාඩ් කියන තැනට ගිහලා නැවතෙමු. එතන තමයි අපේ ස්ටොප්. හිතන්න අපි මෙතන ඉඳන් මෙහෙම වෙලු මෙතනටම ආවා. ඔගොල්ලෝ මං හිතන්නේ කැමැත්තෙන් ඉන්නද ඒ වගේ අලුත් තැන බහන අපි කවදාවත් ඒ වගේ පැත්තකට වෙලා නැහැනේ. මං හිතන්නේ ඊට පස්සේ ටවුන් එකක්ද ගන්නේ තියෙන්නේ. මට අර පැත්තින් ලාවට ලයිට් පේනවා. ඔහටත් පේනවනේ ඉතාර බන්නේ නේ. බලන්න අපි ටවුන් එකටයි එන්ට වෙන්නේ යන්නේ යන්නේ එහෙනම් අපි ට්‍රෝටල් එක ඩවුන් කරමු මේක තමයි ලේක් යාඩ් ටවුන් එක එහෙනම් අපි අපේ ඩෙස්ටිනේෂන් එකට ආවා මනු මොකද්ද අපිට කරන්න තියෙන්නේ කියලා හරි එහෙනම් අපි නැවතෙමු මේක තමයි ස්ටේෂන් එක. ඒරියා ක්ලාසික් ටික පරණයි වගේ නේද? ඒකට කමන්නේ නැහැ. දැන් ඉතින් අපි මෙතන තමයි නැවතෙන්නේ. හරි. ඔන්න අපි අපේ ඩෙස්ටිනේෂන් එකට ආවා. හරි. නියම ගමනක් නේද අපි අලුත් තැන් හොයාගත්තා අපි අලුත් තැන් වලට ගිහිල්ලා මේකේ තියෙන රහස් බැලුවා මේ ඕගොල්ලෝ හොන්දර බලන්න මේ කොතනකවත් බ්‍රිජ් එකක් මේ පාලමක් පේන්නේ නැහැ මෙතන විතරමයි තියෙන අපි එන එතනිනුත් ගියා නේද අපි දැන් බහිමුකෝ
යම ප්ලටෆෝම් එකට දැන් බලමු ලස්සන සිටි එකක් නේද බලන්නකො දැන් වෙලාව දැන් වෙලාව රෑ 10:35 ස්ටේෂන් එක නරකම නෑ ඌ කනවාක් අපි බලමු මේකේ දොරන්න පුළුවන්ද කියලා මං හිතන්නේ බෑ මේන් අපි අතුරට ආවා අපිට කියන්නේ ස්ටේෂන් එක ඇතුලට එන්නත් පුළුවන් ලස්සනයි ඌ අපි දොරෙන් ඇවිල්ලා තියෙන්නේ එහෙමයි ඒක තමයි අපිට දොරෙන් විතරයි කියන්නේ ඇතුලට යන්න පුළුවන් සමහර ගේම් වල එහෙම නෑනේ ග්‍රැෆික්ස් කොච්චර අවුල්ද කිව්වොත් ඕන තැනකින් ඇතුලට එහෙනම් අදට අපේ මේ ඉවරයි මං හිතන ඔයගොල්ලෝ ගොඩක් ලොකු දෙයක් මේකෙන් දැනගන්න ඇති කියලා ඒ වගේම හොඳ ෆන් එකක් ගන්න ඇති කියලා අපි අලුත් තැන් වලට ආවා නියමයි අනික ඔයගොල්ලෝ ඩීසල් ට්‍රේන් ගැන මේ අව탁සියර ගන්නවා කියලා වගේ කියලා තිබ්බා ඉතින් ඔයගොල්ලෝ කිව්වා ඇයි අනේ මේ ඩීසල් ට්‍රේන් විතර ගන්න ඇති කියලා ඉතින් ඔන්න මං ඩීසල් ට්‍රේන් ගත්තා ඉතින් එහෙනම් අපි ආපහු සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු ඔයගොල්ලෝගේ අදහස් කමෙන්ට් කරන්න අනිවාර්යෙන් ලයික් කරන්න ෂෙයා කරන්න ඒ වගේම මම අනිවාර්යෙන් subscribe කරන්න නැත්නම් ඔකරුන් මේ වගේ ලස්සන videos miss කරගන්න වෙනවා. ඒ වගේම අනිවාර්යෙන් ඒක එහා පැත්තේ තියෙන bell icon එකත් click කරාම all කියන button එක ඔබන්න. එතකොට මම video එකක් දාපු ගමන් ඔයාලට notification එක එනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් එහෙනම් goodbye.